මොකද උදේ? දැන් ස්වාමීන් වහන්සේ පැහැදිලි කරද්දී කිව්වා හේතුඵල හැමදේම සිද්ධ වෙන හේතුවට ඵලයක් කියලා. එහේ අපිට මොකක් හරි දුකක් හරි කවුරුහරි අපේ හිතරිද කරනවා නම් එහේ ඒක අපි අභිඥාත්මික කෙනෙක්ව දුක නිසා වෙන්නේ කියලා. එහේ එතකොට දැන් ඇත්තටම එහෙම දෙයක් සිද්ධ වෙද්දී අපිට හිතර දුකක් දැනෙනවා. එහේ එතකොට ස්වාමීන් වහන්සේ හරි ඒ කියන්නේ සතිය තුල සිහිය පිටිනවා කියන්නේ එහේ අපි එහෙම දෙයක් වෙන්නේ නැති අපි ගියාත්මික මේ කෙනාට මෙහෙම දෙයක් කරපු නිසා වෙන්නේ නැති කියන එකද අපි අවබෝධ කරගන්න ඕනේ. එහෙම නැත්නම් අර අනිත් ඒත් කෙරෙහි අනිත්‍ය වඩන එකද අපි දැන් හැම වෙලාවෙම ධර්මානුකූලව ඒක දකින්න ඕනේ. ඒ කියන්නේ කෙනෙක් අපිට පීඩාවක් කරනකොට කෙනෙක් අපිට වැරද්දක් කරනකොට මම සංසාරයේ කෙනෙකුට පීඩා කරන්නේ නැති කියලා දකින්න ඕනේ. දැන් එහෙම නොවුනා නම් ඔබ මොකද කරන්නේ? ඔබත් එතෙන්ට ගැටීමට ගිහිල්ලා ඔබත් අකුසල් කරගන්නවා. ඒතකොට ඔබ අකුසල් කරගත්තේ කුමක් නිසාද? ඔබේ අකුසල් නිසායි ඔබ අකුසල් කරගත්තේ නේද? අකුසලය නිසා අපි තව අකුසල් කරගන්න කෙනෙක් බවට. නමුත් අර එහෙම එක ශ්‍රේණියෙන් දැන් බුදුරජාණන් වහන්සේ කියනවා රූපේ මායය හැටියට දකින්න කියලා. දැන් ඔබේ ඉස්සරහට ඔබේ තරහ කෙනෙක් එනවා. ඔබ මොකද එයා දැක්ක ගමන් ඔබට කේන්ති යනවා. එතකොට ඒ කේන්ති යන කෙනා දකින්නකොට ඔබ දක්ෂණ මේ ඉන්නේ මායයා කියලා දකින්න ඔබ කේන්ති ගන්නවද? බුදුරජාණන් වහන්සේ කියනවා රූපේ මායය හැටියට දකින්න කියලා. ඒ නිසා ඔබ ඉදිරියට කොයි කෙනාවත් ඔබ මායය හැටියට දකින්න ඕනේ. මොකද එයා නිසා ඔබට අකුසලයක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මායයා හැටියට ඒ රූපේ දකිද්දී අපි පරිස්සම් වෙනවා. යා නිසා අපි අකුසලයක් කරගන්නේ නැහැ. නමුත් ඔබ ඉස්සරහට තරහකාරයෙක් කෙනෙකුට ඔබ යා මායයා හැටියට දකින්නේ නැත්නම් ඔබේ තරහකාරයා නිසා ගැටිලා යාට බැනලා නැති අකුසල් ගොඩක් රැස් කරගන්න. එතකොට ඒ අකුසල් රැස්ුනේ මොකද්ද? පස්ස පච්චයා වේදනා. පස්සේ නිසා සකස් වුණා වූ විඳීමක් විතරයි එතන තිබෙ. වෙන දෙයක් නෙමෙයි. පස්සේ නිසා රූපේ පස්සේ නිසා සකස් වුණා වූ විඳීමක් තමයි ඇලීම හෝ ගැටීම. නමුත් ඔබේ විඳීම නිත්‍ය වශයෙන් ගත්තා. ඒ පස්සේ නිත්‍ය වශයෙන් ගත්තා. ඉතින් අනිත්‍ය සංඥාව වඩනවා නම් ඒ විදිහටයි වඩන්න ඕනේ. පස්සේ නිත්‍ය වශයෙන් ගත්තායි කියන තැනින්දම ඔබ ගැටීම සකස් කරගත්තා. තේන්න. එහෙම නැත්නම් හේතුඵල ධර්මයන් අනුව දකින්නවා නම් අපි දකින්න ඕනේ මම සංසාරයේ කෙනෙකුට බැසෙන නිසා මට මෙයා බනින්නේ නැති කියන කාරණේ. එහෙම නැත්නම් අපි අවුල් ගොඩක් ඇති කරගන්නවා. තේන්න. මොකද අද සමාජයේ අපිට ලේසියෙන් ජීවත් වෙන්න බෑ. කෙනෙක්ගෙන් ප්‍රශ්න නැතුව කෙනෙක්ගෙන් ජීවත් වෙන්න බෑ. මේ සංකීර්ණ සමාජය තුල අපිට ඒවට කොටු කරලා තියෙන්නේ. ඒ නිසා මේ කොටු කරන සමාජය තුල අපි දක්ෂ වෙන්න ඕනේ. අපි ගැලවිලා යන්න. අනුන් ගැන හිතන්න අපිට අවශ්‍ය නැහැ. අපි කේන්ති ගන්න නැතුව ද්වේෂය සකස් කර ගන්න නැතුව ඉන්න අපි දක්ෂ වෙන්න ඕනේ. එහෙමනම් අපි එක්කෝ එන රූපය අනිත්‍යයි කියලා දකින්න ඕනේ, එක්කෝ රූපය මායය හැටියට දකින්න ඕනේ. එහෙම නැත්නම් අර හේතුඵල ධර්මයන් ගලපල දකින්න ඕනේ. එහෙම දැකලා අපි අකුසලයෙන් මිදෙන්න දක්ෂ වෙන්න ඕනේ. නැත්නම් ඉතින් අපිට දවස ගානේම මහා අකුසල් කන්දක් ගොඩ ගහගෙන ඉන්න වෙනවා. ඉතින් බුදුරජාණන්සේ කියන ද්වේෂය කේන්තිය පුංචි සකසුන තවසානදීක මහා දෙයක් බවට පත් වෙනවා කියලා. අපි නිරතුරුව කේන්ති ගන්න ගියොත් ඒ කේන්ති අපේ ජීවිතේ කොටසක් බවටම පත් වෙනවා. ඒ කොටසක් බවට පත් වෙන ද්වේෂය බොහොම දරුණු විපාක දෙන දෙයක්. මොකද යක්ෂයා කියන සත්වයා නිර්මාණය කරන ද්වේෂය නිසා, තිරිසන් ලෝකයේ නිරය කියන සත්වයා නිර්මාණය කරන ද්වේෂය නිසා අපි හිතුවට කේන්තිය කියන දේ ලේසි දෙයක් කියලා මැරෙන වෙලාවේ කේන්තිය සකස් වුණොත් අපිට ගැලවෙන්න. දැන් ඒක පන්සලක හම්බේ ආමග උපාසක මහත්තයෙක් හිටියා. ඒ පන්සලට යා හරි ලැබි. අවුරුදු 90ක් විතර වයසයි. නමුත් කොච්චර ලැබිද කියනවනම් පන්සලේ හැම කටයුත්තක් මෙයා තමයි සිල්පිරිසෙත් නායකයා. මේ ඇත ගම්මානික. නමුත් කොහොම හරි මේ මහත්තයා හාමුදුරුවොත් එක්ක ගැටුණා අන්තිම කාලේ. ගැටිලා දැන් පන්සලට එන්නෙම නැහැ. ආවත් මොකක් හරි වැරද්දක් කරන්නයි එන්නේ. එයා දැන් පන්සලට ඇවිල්ලා මේ හැටි කවුරුත් නැත්තම් මෙතන බාල්දියක් තිබුණා. මේ බාල්දිය කැලේට විසිකල් යනවා. එහෙමයි ආ ඒ තරම් කේන්තිය පන්සලත් එක්ක. කොහොම හරි දැන් මේ මිනිස්සයා අසනීප වුණා. අසනීප වෙලා පන්සලේ හාමුදුරන්ටත් අසනීප වුණා ඒ කාලෙම. දැන් දෙන්නම එකම මේ ඉස්පිරිතාලේ ඒවල පොඩි ඉස්පිරිතාලනේ එක වාට්ටුවේ දෙන්න ඇඳවල දෙකේ ඉන්නවා. දැන් සුමානයක් ඇඳවල දෙකේ හිටියා. මේ දෙන තාම මූණට මූණ බැලුවේ නැහැ. කොහොම හරි මේ වයසක මහ 100 මැරෙනව රෑ 9ට විතර. 9ට මැරෙනකොට එයා ළඟ ඉන්න දුව ලතෝණ කියලා කෑ ගහනවා. ඒ කෑ ගහද්දි මේ හාමුදුරු ඇයි කියලා ඇහුවේ ඒකෙන්තිය. තේරෙනවද? නමුත් එයා බාන්නේ නම් කොච්චර ද්වේෂයක් තියෙන්නේ නැද්ද කියලා. නමුත් අපි දන්න හාමුදුරුව කෙනෙක් අර වයසක 100 මැරුණාට පස්සේ කොහේ උප්පත්තිය ලැබුවාද කියලා බලද්දි එයා දැකලා තියෙන්නේ කිඹුල් කුසක්. කිඹුලෙක්ගේ කුසක්. ඒ කියන්නේ මෙයා කිඹුල් කුසක කිඹුල් පිටරේක උප්පත්තිය. ඒ කියන්නේ ද්වේෂයට අදාල කිඹුලා කියන්නේ බොහොම ධර්ම දේශයක් තියෙන සතෙක්. කිඹුලා පිඹිනකොට අලිය පිඹිනවා වගේ එයා කේන්ති ගියාම හරිම දේශයක් තියෙන සතෙක් තමයි කිඹුලා කියන්නේ. අපි නිකන් ওই වතුරේ පාවි පාවි ඉන්නවා දැක්කට ඔයා ගොඩ බිමට එනවා රෑ කාලේදී. ඒ කියන්නේ කිඹුලත් එක්ක අපිටවත් දුවන්න බැහැ. ඒ තරම් වේගෙන් දුවන, ඒ තරම් කිපෙන සතෙක්. ඒතර බාන අර මහත්තයා ඊළඟ නිමේෂයේම කිඹුල් පිටරේක. ඒක තමයි ද්වේෂය කියන්නේ. එතකොට අපි ද්වේෂය සකස් කරගත්තොත් අපි දන්නේ කොයි වෙලාවෙ අපිට කුමක් සිද්ධ වෙනවද කියලා. අපි ජීවිතේ මැරෙනවා කියන අපි මේ වගේ කතා කරනවා, hina වෙනවා වගේ ලේසි වැඩක්
නෙමේ මැරනවා කියන මේ සියල්ලම දාලා යනවා කියන කාරණේ. එතෙන්දී අපි කොයි හිතක් සකස් වෙයිද කියලා අපි කියන්න දන්නේ නැහැ සීලෙන් පරිපූර්ණ නැත්තම්. ඉතින් එහෙම සකස් වුණා දර අසරණ මිනිස්සු අවසානයේ කිඹුල් බිත්තරයකට තමයි බැසගත්තු ද්වේෂය නිසා. මොකද ඒ දෙන්න ඒ තරම් අවසාන ද්වේෂ කළා. ඉතින් ඒකයි ද්වේෂය කියන්නේ හරි භයානක තැනක්. දේශය කියන්නේ තිරිසන් ලෝකෙට වැටෙන හුඟස්සත් උඩ සර්ප ලෝකේ ඉන්නේ. ඔය සර්පයාගේ විෂ කියන්නේ මොකද්ද? ගිය ජීවිතේ ද්වේෂය. වෙන දෙයක් නෙමෙයි. ඔය දැඩි ආකාරයෙන් ද්වේෂය වඩපු අය. වැඩිලා ඒ නිසා තමයි යාට ඒ තරම් විෂක් එන්නේ. ඉතින් ඒ නිසා ද්වේෂය හරිම භයානක තැනක්.